යවන්න ඕනේද? එහෙනම් පවුමකට රුපියල් 300ක් දෙන්න අපි සූදානම්. වෙන කොහෙන්වත් නොලැබෙන මේ වාසිය easy cash රෙටින්ම පමණයි. කරන්න තියෙන්නේ SA.01 කියන කූපන් අංකය කතා කරලා කියන එක විතරයි. මතක තියාගන්න මේ විශේෂ වාසිය මුලින්ම ලියාපදිංචි වෙන 10 දිනාට පමණයි. අද දෙසැම්බර් මාසේ 5 වෙනිදා තවත් හරියටම දවස් 20ක් තියෙනවා නත්තලට සමරන්න. ඉතින් අපි ආවා සෙන්ට්‍රල් ලන්ඩන් වලට නැත්නම් ලන්ඩන් මැදයට කොහොමද ලන්ඩන් නගරය මේ අවුරුද්දේ නත්තල සමරන්නේ කියලා බලන්න. කිලෝමීටර් 2කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා මේ ඔක්ස්ෆර්ඩ් ස්ට්‍රීට් එකේ අපිට බලන්න දේවල්. ඉතින් අපිට ඇවිදන් යන්න පුළුවන් මේ කිලෝමීටර් දෙකම. ඒ අතරතුරේ තියෙන ලස්සන තැන් අපි බලමු. කොයි ආකාරයෙන්ද ඔවුන් සරසලා තියෙන්නේ කියලා. ඊට කලින් මතක් කරනවා තවමත් travel with Sachin මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඔබට ලස්සන දේවල් ඉදිරියේදීත් දැක බලා ගන්න පුළුවන් මේ ආකාරයෙන්. අපි යමු. Google වල සර්ච් කරොත් ලෝකයේ මිල අධිකම කාර්ය බහුලම ස්ට්‍රීට්ස් මොනවද කියලා දෙවෙනියට එන්නේ බෝල් ස්ට්‍රීට් කියලා. ඒ කියන්නේ ඔක්ස්ෆර්ඩ් ස්ට්‍රීට් එකේ මේ එහා පැත්තෙන් තියෙන බෝල් ස්ට්‍රීට්. අපි දැන් මේ ඉන්නේ සවුත් මෝල්ටන් ස්ට්‍රීට් එකේ. හැම අවුරුද්දකම සවුත් මෝල්ටන් ස්ට්‍රීට් එකේ මේ ආකාරයෙන් සමහරක් කාලවලට මේකට වඩා ලස්සනට සරසනවා. ඉතින් මේ ස්ට්‍රීට් එක දිගේ ගියාමත් තියෙන්නේ ලෝකයේ මිල අධික සුවඳ විලවුන් වර්ග ඇඳුම් මේ හැම දෙයක්ම රත්රන් භාණ්ඩ තමයි මේ වීදිවල විකුණන තියෙන්නේ.
ලැමෙයින් ඔක්ස්ෆර්ඩ් සර්කස් අපි පහු කරගෙන ආවා මේ මාබල් ආච්, බෝන් ස්ට්‍රීට්, ඔක්ස්ෆර්ඩ් සර්කස්. අපි යන්න හිතාගෙන ආවේ ටොට්නහම් කෝට් දක්වා. ඒ වුණාට දැන් අපි ගමන වෙනස් කරනවා. අපි රීජන් ස්ට්‍රීට් එක දිගේ යනවා. ඔයගොල්ලෝ මතක ඇති පළවෙනි අපේ ප්‍රෝග්‍රෑම් එකෙත් අපි රීජන් ස්ට්‍රීට් එකෙන් තමයි වැඩේ පටන් ගත්තේ. දැන් මේ රීජන් ස්ට්‍රීට් එක ලස්සනට සරසලා තියෙනවා. ඔයගොල්ලෝ පේනවා ඇති. ඇත්තටම මේ ප්‍රධාන බස් මාර්ගය හැම අවුරුද්දකම මේ ප්‍රධාන බස් මාර්ගය රීජන් ස්ට්‍රීට් එකේ වහලා සෙන්සුවාදා විවිධ ප්‍රසංග පැවැත්වෙනවා. මිනිස්සුන්ට ඇවිල්ලා විනෝද වෙන්න. අපි මේ ඉන්නේ චෙස්ටර්ස්කෝවල මේ පිටිපස්සෙන් පේන පොඩි පාක් එකේ හැම අවුරුද්දකම මේ නත්තල වෙනුවෙන් මාසෙකමාරක් පුරාවට තියෙනවා ක්‍රිස්මස් මාකට් එකක්. එතන අත්කම් නිර්මාණ කෑම රසකැවිලි ಜಾති නත්තල වෙනුවෙන් විශේෂයෙන් සාධන රසකැවිලි ಜಾති මෙතන විකුණන්න තියලා තියෙනවා. ඉතින් මේ අවුරුද්දේ ඒක පැවැත්වෙන්නේ නැහැ. මෙතන එහා පැත්තේ තියෙන ට්‍රැෆල්ගර් ස්කෝවලත් මේ අවුරුද්දේ ලොකු දෙයක් නැහැ. ඒ හින්දා අපි මෙතනින් ප්‍රෝග්‍රෑම් එක නතර කරනවා. තවත් යන්න තැන් තියෙනවා. නමුත් ප්‍රෝග්‍රෑම් එක පොඩ්ඩක් දික් වෙන හින්දා මෙතනින් නතර කරනවා. ලන්ඩන් නගරේ තවත් අනිත් පැතිවල තියෙන ලස්සනත් අපි එකතු කරගෙන ලබන සතියේ වෙන වැඩසටහනකින් අපි ආයෙත් හම්බ වෙමු. ඒත් එක මතක් කරනවා ලබන අවුරුද්දේ අපිට සමහරකට මීට වඩා ලස්සනට නත්තල සමරන්න හැකියාව ලැබේවි. අලුතෙන් හොයාගත් එන්නතත් එක්ක ඒ වගේම ලංකාවෙත් ධම්මික වෙද මහත්මයා හොයාගත් පැණිය මම හිතනවා ඒක ඊටමත් හොඳින් වැඩ කරලා අපිට නැවතත් පුරුදු ජන ජීවිතයට එන්න ලැබේවා කියලා හැම කෙනෙක්ටම ප්‍රාර්ථනා කරන ගමන් ගිහින් යන්න මම සචින්